ඉතින් අද අපි බලමු කොහොමද මම මගේ වීඩියෝස් වලට thumbnail හදන්නේ කියලා. සුබ දවසක් කියලා හොඳ නම Vibex YouTube channel එකට. ඉතින් අද මම කතා කරන්නේ ඔයගොල්ලොත් එක්ක කොහොමද මම මගේ වීඩියෝස් වලට thumbnail හදන්නේ කොහොමද කියලා. ඉතින් මම මේකට පාවිච්චි කරන software තමයි Adobe Photoshop software එක. ඉතින් මේ software එක පාවිච්චි කරන ඔයාලට කොහොමද මම thumbnail හදන්නේ කියලා අද මම කියලා දෙනවා මේ වීඩියෝ එකේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. මොකද ගොඩක් අය මගෙන් අහලා තිබ්බා thumbnail හදන්නේ කොහොමද කියලා. ඉතින් ඒක හින්දා මම ඒකට රිප්ලයි වීඩියෝ එකක් විදිහට තමයි මේ වීඩියෝ කරන්න හිතුවේ. ඉතින් බලමු කොහොමද මම මගේ වීඩියෝස් වලට thumbnail එක හදන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ බලන්න කලින් දැම්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන කඩපත subscribe button එක click කරලා bell icon එක notification all කියලා දාගන්න. ඉතින් දිගටම මේ වීඩියෝස් බලන්න ඕන නම් මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම notification icon එක all කියලා දාගන්න. ඒ වගේම මේ වීඩියෝ share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මම හොලොත් දිසානායක. එහෙනම් අපි Photoshop එක open කරගමු. මේක මම හදන්නේ Photoshop වලින්. ඉතින් Photoshop එකේ මේ 2021 version එක, ඒ වගේම 2022 version එකක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති version එක download කරගන්න පුළුවන් මගේ website එකට ගියොත් ඒ link එකෙන්. ඉතින් ඔයාලට Photoshop එක open කරාම මේ වගේ තමයි workspace එක බලා ගන්න පුළුවන් එන්නේ. ඉතින් මෙතන මම create new කියලා දෙනවා. create new එකේ මම දෙනවා 1920 1080 කියන resolution එක. ඉතින් මෙතෙන් ඔයාලට වෙනස් කරගන්න පුළුවන් width එකයි height එකයි. මම resolution එක දෙන්නේ 300 කියලා. 72 නුත් කරන්න පුළුවන්. ඒක මම කරන්නේ high quality විදිහට thumbnail එකගෙන විදිහට resolution එක 300 දෙනවා. 72 දුන්නොත් ඔයගොල්ලෝගේ MB ප්‍රමාණය අඩු වෙනවා. මට නම් MB ප්‍රමාණය ප්‍රශ්නයක් වෙන්නේ. මම ඒකේ හින්දා දෙන්නේ resolution එක 300. ඊට පස්සේ okay කරන් තියෙන. ඒතකොට ඔයාලට මේ වගේ තමයි workspace එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට මම මගේ ෆොටෝ එක ඉම්පෝර්ට් කරගන්නවා. ඒක ඉතින් වල පුළුවන් මේ විදිහට සිලෙක්ට් කරලා drag and drop කරගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා මේක සම්පූර්ණයෙන්ම fit වෙනවා. ඒ resolution එක මේකට සම්බන්ධ වෙන හින්දා ඒක හා සමාන නිසා. ඉතින් මේ image එකේ ඔයාලට පේනවා subject එකයි background එකයි colourful පොඩ්ඩක් මදි වගේ කියලා. ඉතින් පොඩ්ඩක් අපිට පුළුවන් මේකේ color එක up කරගන්න. ඉතින් ඒකට වල පුළුවන් අපේ ෆොටෝ එක සෙට් කරලා control එකයි shift එකයි ඒකයි ඔබලා camera raw filter එක ගන්න. ඉතින් camera raw filter එකේ මම basic කියන එක කරනවා. basic එකෙන් ගිහිල්ලා tint එක චුට්ටක් වැඩි කරලා temperature කියන එක පොඩ්ඩක් අඩු කරනවා. එතකොට අපේ white balance එක හැදෙනවා. ඊපස්සේ blacks පොඩ්ඩක් අඩු කරලා මේ විදිහට contrast එකක් වැඩි කරනවා. මේ ගානට වගේ. ඊපස්සේ saturation එක චුට්ටක් විතර වැඩි කරලා අපි යනවා details වලට. details වලට sharpening කියන චුට්ටක් වැඩි කරනවා. ඊපස්සේ noise reduction එකත් මේ විදිහට වැඩි කරනවා. එතකොට අපේ මූණේ තියෙන noise ගතිය අඩු වෙනවා. sharpening කරලා ඒක පොඩ්ඩක් sharp වෙන නිසා මේ color noise reduction එක මම මේ විදිහට දෙනවා. දීලා අපේ color mix කියන එකට යනවා. ඒකේ මම green එක ටිකක් වැඩි කරනවා. ඒ වගේම අපි purples එක වැඩි කරනවා. magenta එක ටිකක් වැඩි කරලා yellow red ඔය චුට්ට වැඩි කරගන්න. ඕනට වඩා කරන්න යන්න එපා. එහෙමත් ඔයගොල්ලෝ මූණේ එක patches එන්න පුළුවන් color patch. ඉතින් ඊට පස්සේ මේක okay කරනවා. ඊට පස්සේ මම කරන්නේ මගේ image එක වටේට කියන subject එක වටේ මම හදා ගන්න ඕනේ path එක. මොකද මේකේ මම background එක blur කරන්න ඕනේ. ඉතින් මේක මෙහෙම blur කරන්න බෑ. එතකොට අපේ subject එක blur වෙනවා. ඒකට අපිට කරන්න වෙන්නේ අපේ ඔය subject එක වෙනම අරගෙන layer එකට background එක blur කරන එක. ඉතින් මේක මම pen tool එක ගන්නවා. pen tool එක මෙතන ඔයගොල්ලෝ shape කියලා select කරලා තිබ්බොත් path කියන එක දෙන්න. ඊට පස්සේ මම හිමින් මේකේ වටේට ඇඳ ගන්නවා pen tool එකකින්. මේ විදිහට ඇඳ ගන්න පුළුවන් වට pen tool එකකින්. මේ විදිහට ඇඳගෙන යනවා මම. මේ විදිහට ඇද්දට පස්සේ ඔයාලට ඊළඟ ගන්නකොට මේ වගේ කොටසක් හිටියොත් ඔයාලට පුළුවන් එකට alt එක press කරගෙන මේක මේ විදිහට නැති කරගන්න. ඉතින් මට මේ විදිහට ඇඳ ගන්න පුළුවන්. ඔයාලට අතුහුරු වෙන්න මේ දේ ඉක්මනට කරගන්න පුළුවන්.
මුල් පාට කරන පොඩ්ඩක් වෙලා යයි මේක පුරුදු වෙනකම් පෙන් ටූල් එක හුරු වෙනකම් මම ටක් ගාලා ඇඳගෙන යනවා මේක මේ දැන් ගිහිල්ලා අපේ වර්ක් ස්පේස් එකෙන් පිටින් මේ විදිහට ඇඳගෙන පටන් ගත්ත ස්ටාර්ට් පොයින්ට් එකට පෙන් ටූල් එක ගිහලා ක්ලික් කරනවා ඊට පස්සේ මෙතන පේනවා සිලෙක්ෂන් කියලා තියෙනවා මේක සිලෙක්ට් කරන්න දීලා රෙන්ඩරින් කියන එක ෆෙදර් රේඩියස් එක බිඳුවක් දීලා නිව් සිලෙක්ෂන් කියලා මේක ඕකේ දෙන්න මතක ඇතුව ඔයාලගේ මේ ලේයර් එක මේක දැන් තියෙන්නේ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක විදිහට මේක රාස්ටරයිස් කරගන්න ඔයාලට පුළුවන් රයිට් ක්ලික් කරලා රාස්ටරයිස් ලේයර් කියන එක දෙන්න ඊට පස්සේ මම කරන්නේ නිව් ලේයර් එකක් ගන්නවා මෙතන ප්ලස් අයිකන් එක ක්ලික් කරලා ඊට පස්සේ මම මූව් ටූල් එකට යනවා මූව් ටූල් එකෙන් මේක සිලෙක්ට් කරලා අපේ ලේයර් එක සිලෙක්ට් කරලා ඒ කියන්නේ ෆොටෝ ලේයර් එක සිලෙක්ට් කරලා කොපි කරගෙන අපේ ලේයර් 1 කියන එකට පේස්ට් කරගන්නවා එතකොට පේනවා මගේ ඩුප්ලිකේට් එකම ආවා ඉතින් මම පොඩ්ඩක් මේක මෙහාට කරගන්නවා ඒක සමාන වෙන විදිහට හරි ඊට පස්සේ මම කරන්නේ අපේ ලේයර් එක මුල් ලේයර් එක සිලෙක්ට් කරලා ෆොටෝ එක තිබ්බ ඒක සිලෙක්ට් කරලා යනවා ෆිල්ටර්ස් වලට ෆිල්ටර්ස් වල තියෙන බ්ලර් කියලා බ්ලර් එක යනවා අපි ගාෂන් බ්ලර් කියන එකට ඉතින් ගාෂන් බ්ලර් එක පේනවා ඔයාලට අපේ බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙන හැටි ඕනට වැඩි කරන්න එපා ලිමිට් එකක් තියාගෙන බ්ලර් කරගන්න ඉතින් මේ විදිහට බ්ලර් කරගන්නවා මම ඔයාලට පේනවා අපේ ෆොටෝ එක බ්ලර් වුණා ඒ වුණා මා බ්ලර් වෙලා නැහැ මොකද මම කොපි කරගත්ත නිසා ඊට පස්සේ අපි මෙතනින් ටයිප් කරගන්නවා ටෙක්ස්ට් එක මේ මම හදන ක්‍රමය තමයි මම ඔයාලට කියලා දෙන්නේ මම මෙතන ටෙක්ස්ට් එකක් ටයිප් කරගන්නවා සිංහලෙන් ටයිප් කරගන්න තමයි ඕනේ ඉතින් අපිට ඒකට පරණ විදිහටම ඕන වෙනවා හෙලකුරු software එක හරහා මේ Unicode කරගෙන සිංහලෙන් ටයිප් කරගන්න ඒකට අපි යනවා Unicode to FM කියලා සර්ච් කරගෙන මම යන මුලින්ම තියෙන මේකට ලින්ක් එකට ඊට පස්සේ මම සිංහලෙන් ටයිප් කරන ටික විතර මෙතෙන් ටයිප් කරගත්තා පස්සේ අපි ටෙක්ස්ට් ටූල් එක අරගෙන ටාලියර අරගෙන කලර් එක වයිට් දාගෙන මේ විදිහට දාගන්නවා ඊපස්සේ මේක ඉංග්‍රීසි අකුරෙන් තමයි තියෙන්නේ ඊට පස්සේ අපි මේක මෙතනින් මාරු කරගන්නවා සිංහල ෆොන්ට් එකකට මම මෙහෙම දාගන්නවා ඊපස්සේ මේක මෙහෙම අරගෙන මම මෙතන ඉංග්‍රීසි වලට shift වෙලා මේ විදිහට ටයිප් කරගන්නවා මෙතන දැන් ඔයගොල්ලන්ට සිංහලෙන් වැටේ ඉතින් ඒකට මම කරන්නේ ආයි මට අවශ්‍ය ඉංග්‍රීසි ෆොන්ට් එක මෙතන සිලෙක්ට් කරගන්නවා ඉතින් ඔයාලට පේනවා හාට ගියා වගේ මේක මේ විදිහට කරලා මම පොඩ්ඩක් මේ විදිහට ගන්නවා අරගෙන ෆොන්ට් එක 60ක් ලොකු වැඩි වගේ ෆොන්ට් එක 50ක් කියලා දෙමු දීලා මෙහෙ තියා ගන්නවා මුලින්ම කරන්න ඕනේ අපි ෆොන්ට්ස් ටික ටයිප් කරලා අපේ ටෙක්ස්ට් එක ටයිප් කරලා ඉන්න එක විතරයි ඊට පස්සේ ආයෙ මම සිංහලකින් කොපි ගත්තා අපි යන් ඉතුරු වචනේ ගන්න ඒක කොපි කරගත්තා ඒකත් පේස්ට් කරගත්තා අයි මේකෙම කොපියක් ගත්තා මේ වචනේ කොපි කරගත්තා පේස්ට් කරගත්තා ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මුලින්ම ටෙක්ස්ට් ටික හදාගෙන ඉන්න ඊට පස්සේ මම කරන්නේ මේ ටෙක්ස්ට් වලට ඉෆෙක්ට් දාගන්න එක ඉතින් මුලින්ම මම ගොඩක් දුරට යන්නේ බ්ලෙන්ඩින් ඔප්ෂන්ස් වලට බ්ලෙන්ඩින් ඔප්ෂන් වලට ගිහිල්ලා මම ඩ්‍රොප් ෂැඩෝස් ඇඩ් කරන ගොඩක් දුරට ඉතින් මට පුළුවන් අවශ්‍ය කාලයක සිලෙක්ට් කරලා ඩ්‍රොප් ෂැඩෝ එක ඇඩ් කරගන්න බ්ලැක් එක දීලා ඕකේ දීලා ෂැඩෝ එක ඇඩ් කරගෙන අපි පේන්නේ නැහැ බ්ලැක් එකට ඒ වුණොත් මම කරනවා බේව එම්බොස් කියන එක දෙන එක දීලා ඔයාලට සයිස් එක හදා ගන්න පුළුවන් ඒකේ ඉතින් ඔයාලා කැමති කලර් එකක් දෙන්න පුළුවන් මෙතෙන්ට ෆොන්ට්ස් වලට පුළුවන් ෆොන්ට් එක රෙඩ් කලර් දෙන්න රෙඩ් කලර් දීලා ඔයාලට පුළුවන් ඒකට ස්ට්‍රෝක් එකක් ඇඩ් කරගන්න ස්ට්‍රෝක් එක
white color select කරලා ඒකේ size එක මෙහෙම edit කරගන්න පුළුවන් opacity එකත් වැඩි කරගන්න පුළුවන් ඉතින් ඔයාලට font එක අවුල් වගේ නම් ඔයගොල්ලන්ට font එක වෙනස් කරගන්න පුළුවන් ඉතින් බලමු හොඳ font එකක් මම select කරගන්නවා ඔද මෙතන මගේ ෆොන්ට්ස් කිහිපයක් නෙමෙයි ගොඩක් තියෙන නිසා පොඩ්ඩක් මට හොයාගන්න අමාරුයි මේ විදිහට හදා ගන්නවා ඔයාලට මෙතන bevel එක අයින් කරවන්න පුළුවන් black color font එකක් දාගෙන ඒකට stroke එක white දාගන්න මේ විදිහට white දාගන්න පුළුවන් මේ ටෙක්ස්ට් වලටත් ඔයාලට කැමති විදිහට effects දාගන්න පුළුවන්. ඉතින් මම මේක පොඩ්ඩක් ස්පීඩ් කරනවා. ඉතින් මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට මේ පොසිෂන් කරගන්න සාමාන්‍ය මම කියන එක පේන්නේ වගේ අපි emboss එක විතරක් මෙහෙම තියාගමු ඊට පුළුවන් ටෙක්ස්ට් එකේ අකුරු වෙනස් කරගන්න මෙතන properties වලට ගිහිල්ලා මේකේ තියෙනවා VA කියලා මේකෙන් වට පුළුවන් අවශ්‍ය ගන්නට අකුරු එහා මෙහා ඇද ගන්න එහාට මෙහාට මේ විදිහට දාලා ඔයාලට ඕන නම් පුළුවන් drop shadow එකක් වුණත් මේකට add කරගන්න drop shadow එක මේ විදිහට add කරගන්න පුළුවන් emboss එක මේකටත් දෙන්න පුළුවන් දීලා soft දීලා size එක ඔයාලට පුළුවන් මේ විදිහට අඩු කරගන්න ඒක 3D look එකක් එනවා ඊපස්සේ ඉන්න shadow නැතුව ඔයාලට outglow එකක් වගේ දෙන්නත් පුළුවන් red color එකින්ම මේ වගේ එකක් දෙන්න පුළුවන් දීලා ඕකේ දෙන්න ඊපස්සේ Photoshop icon වගේ ගන්න නම් ඔයගොල්ලන්ට වෙබ්සයිට් එකක් තියෙනවා icon 8 site කියලා මේ තියෙන්නේ ඉතින් අපිට පුළුවන් Photoshop කියලා search කරගන්න ඊට දෙන icons ගොඩක් එනවා පේනවා ඉතින් මේකක් set කරලා ඔයාලට download දෙන්න පුළුවන් ඉතින් මේ size එක වගේ දීලා download දෙන්න එතකොට Photoshop zip file එක වගේ download වෙයි මේක මේ විදිහට drag and drop කරගන්නවා ඊට පස්සේ මේ විදිහට දාලා මේ පැත්තෙන් දානවා Photoshop icon එක දාලා ඒකටත් අපි blending option වලින් drop shadows දීලා දන්නේ මෙතෙන්ද මෙතන bevel and emboss එක දීලා මෙතෙන්ටත් අපි outglow එකක් දානවා ඒක අපි select කරගන්න මේ color එකම දීලා okay දෙනවා ඊට පස්සේ මේ විදිහට ඒකත් හදා ගන්නවා අපිට කැමති නම් මේක අපිට අවශ්‍ය ගන්නට adjust කරගන්න පුළුවන් position කරගන්න පුළුවන් ඉතින් පොඩ්ඩක් මම කියන අකුරු ලොකු මදි වගේ නිසා මම මේ විදිහට දෙනවා ඉතින් සාමාන්‍යයෙන් මේ විදිහට තමයි මම thumbnail හදන්නේ ඊට පස්සේ ඔයාලට පුළුවන් rectangle tool එක select කරලා fill එක transparent දීලා stroke එකට color එකක් දෙන්න stroke එක මම සාමාන්‍යයෙන් නිල් පාට වගේ color එකක් දීලා stroke size එක px 15ට වගේ දීලා මේ විදිහට ඇඳ ගන්නවා වටින් ඒකට ඔයා shift එක ඔබාගෙන කරොත් මේ විදිහට එන්නේ shift එක ඔබාගෙන නැතුව මේ විදිහට normal විදිහට ඇඳ ගන්න මේ විදිහට දාගෙන ඊට පස්සේ ඔයාලට අවශ්‍ය ගන්නට මේක adjust කරගන්න අවශ්‍ය විදිහට මේ විදිහට දීලා අපි move tool එකට යන්න ඊට පස්සේ ඔයාලට පේන මෙන්න මේ විදිහ තමයි අපේ thumbnail එක හැදෙන්නේ ඉතින් Photoshop එකෙන් මෙන්න මේ විදිහට පුළුවන් ඔයාලට ඔයගොල්ලෝගේ thumbnail හදාගන්න ඉතින් මම හිතනවා මේ වීඩියෝ වලට ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා ඉතින් Photoshop නැති අයට ඔයාලට පුළුවන් මම මගේ වෙබ්සයිට් එකේ
දාතින ෆොටෝෂොප් ලින්ක් එක ඒකින් අලුත්ම වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් 2022 ෆොටෝෂොප් වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඒ වගේම 21 20 19 18 වගේ වර්ෂන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ විදිහට thumbnail edit කරලා බලන්න හදලා බලන්න ඉතින් මේ විදිහටම නැතුව ඕගොල්ලෝගේ ක්‍රමයට ක්‍රියේටිව් විදිහට high quality thumbnail හදාගන්න ඔයාලටත් පුළුවන් Photoshop හරහා මොකද ගොඩක් අයගේ thumbnail මම දැකලා තියෙනවා ෆෝන් ඇප් වලින් හදලා තියෙනවා ඉතින් හොඳට කරන අයත් ඉන්නවා ඉතින් ඒ වගේම Photoshop use කරොත් තවත් ප්‍රොෆෙෂනල් මට්ටමින් ඕගොල්ලෝ thumbnail edit කරගන්න පුළුවන් ඉතින් මම හිතනවා මේ වීඩියෝ කරනකොට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ඉතින් තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එකතු වෙන්න වීඩියෝ වටිනවා නම් notification icon එකත් all කියලා දාගෙන දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඉතින් ඔයාලා like කරන්න comment කරන්න share කරන්න එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා ඔයාලට සුබ දවසක් මම ලොව් දිසානායක